ඔන්න අද අපි යන්නේ අපේ YouTube course එක අරගෙන, අපේ YouTube plus TikTok course එක අරගෙන මාසයක් ඇතුළත සෑහෙන ලොකු මැච් එකක් ගහපු එක්කෙනෙක්ව හම්බෙන්න. ඉතින් මෙයා දවස් 28ක් ඇතුළත ඩොලර් 1000කට වැඩි මුදලක් හොයලා තියෙනවා. ඉතින් එයාව හම්බෙන්න තමයි යන්නේ. එයාගේ ඉන්ටර්විව් එක තමයි අද අපි මේ වීඩියෝ එකෙන් කරන්නේ. ඉතින් අපි එයාව ගිහිල්ලා හම්බෙමු. එයා කොහොමද, එයාගෙන් අහමු අපි එයා කොහොමද මේ විදිහට දවස් 28ක් ඇතුළත YouTube එකෙන් මේ වගේ ගාණක් හෙව්වේ, ඩොලර් 1000කට වැඩි ගාණක් හෙව්වේ කියලා. ඉතින් ලොකු වැඩක් කරලා නෙමෙයි, බොහොම පොඩි වැඩක් කරලා හෙව්වේ. මොකද්ද වැඩේ කියලා ඔයාලා දන්නවා ඇති. මම යන ගමන් කියන්නම් මොකද්ද එයා කරපු වැඩේ කියලා. ඉතින් එයා දවසකට ඩොලර් 50ත් 100ත් අතර ගාණක් YouTube එකෙන් හොයලා තියෙනවා දවසකට. ඉතින් ඒ විදිහට දවස් 28ක් ඇතුළත ඩොලර් 1000කට වැඩි මුදලක් මෙයා හොයලා තියෙනවා. ඉතින් අපි යමු, වැඩි කතා ඕනේ නෑ. එයාව හම්බෙලා එයාගෙන් අහමු. ඔයාටත් මේ විදිහට මුදල් උපයන්න පුළුවන්. ඒකෙන්ද අපි එයාගෙන් අහලා බලමු ඔයා කොහොමද මේ වැඩේ කරන්නේ සහ එයා කොහොමද මේ වැඩේ කරේ කියලා. එහෙනම් හෙන්ද යමු, අපි එයාව හම්බෙමු. ඉතින් දැන් කොහොමද මෙයා මේ සල්ලි හොයලා තියෙන්නේ YouTube එකෙන්? මම කිව්වා බොහොම සරල වැඩක් කියලා. ඔව්. මෙයා කරලා තියෙන්නේ Instagram එකේ සහ TikTok එකේ තියෙන වීඩියෝස් අරන් ඒවා තමයි YouTube එකට දාලා මේ විදිහට ඩොලර් 1000ක් දවස් 28න් හොයලා තියෙන්නේ. ඉතින් අපි මේ විදිහට මුදල් උපයන්නේ කියලා දෙන්නේ අපි විතරයි. අපි විතරයි මේ Instagram එකේ සහ TikTok එකේ තියෙන වීඩියෝස් අරන් YouTube එකට දාලා මුදල් උපයන්නේ කියලා දෙන්නේ අපේ කෝස් එකේ. ඉතින් ඒකෙන් තමයි මෙයා මේ වැඩේ කරන්න ඉගෙන ගත්තේ සහ දැන් එයා ඒ වැඩේ කරලා දවස් 28න් අර වගේ ගාණක් හොයලා තිනවා. අපි දැන් එයාව ගිහින් හම්බෙමු. ඉතින් දැන් එයා ගැන කිව්වොත් එහෙම එයා රත්නපුරේ කොල්ලෙක්. ඊට පස්සේ අපි දැන් රත්නපුරේ යන්න ගියේ ඉන්ටර්විව් එක කරන්න. කොහොම හරි එයා කිව්වා එහෙම අවශ්‍ය වෙන්නේ නැහැ, එයා කොළඹ එන්න ඕනේ වැඩ වගේක් තියෙනවා කියලා. එයා දැන් කොළඹට ඇවිල්ලා ඉන්නේ. අපිත් දැන් මහරගම සයිඩ් එකේ ඉන්නේ. යමු එයාව පික් කරමු. ඊට පස්සේ අපි කෙලින්ම ඉන්ටර්විව් එකට යමු. ඊට පස්සේ අපි ගිහින් අහමු එයා කොහොමද මේ වැඩේ කරේ කියලා සහ ඔයා මේ වැඩේ කොහොමද කරන්නේ කියලා. එහෙනම් දැන් යමු අපි එයාව ගමු. හරි ඉතින් මෙන්න මෙයා තමයි දවස් 28න් ඩොලර් 1000ක් හොයපු එක්කෙනා. ඉතින් අපි මුලින්ම එයාගේ නම සහ එයා කොහෙන්ද ආවේ කියන එක කලින් කියන්න බ්‍රදර්. මොකද්ද නම සහ කොහෙන්ද ආවේ ඔයා? මම අශාන්. ආවේ රත්නපුරේ ඉඳලා. ආව රත්නපුරේ ඉඳලා. මෙයා රත්නපුරේ කොල්ලෙක්. ඉතින් ඇත්තටම දවස් 28න් ඩොලර් 1000ක් හෙව්වද? ඔව් මම හෙව්වා. දවස් 28න් මෙයා ඩොලර් 1000ක් හෙව්වා. මොනවා කරලාද හෙව්වේ? YouTube එකේ දැන් එක එක ඒවා කරන්න පුළුවන් නේ. අපේ කෝස් එකේ තිබ්බ දෙයක් කරලා තමා මුදල් උපයන්නේ. ඔව්. ඉතින් මොකද්ද ඔයා කරන්නේ? ඔයා මොන වගේ දෙයක් කරලාද YouTube එකෙන් මේ විදිහට මුදල් උපයන්නේ? මම TikTok Instagram එකේ තියෙන වීඩියෝස් අරගෙන රී අප්ලෝඩ් කරා YouTube එකට. YouTube එකට. පොඩි එඩිට් එකක් කරලා. ඔව්, පොඩි එඩිට්. අපි එක් කියලා දීලා තියෙන කෝස් එකේ ඒක කරලා මෙයා YouTube එකට අප්ලෝඩ් කරලා තමා දවස් 28න් මේ වගේ ගාණක් කිව්වා. අපි මෙයාගේ channel එක ඉස්සරහට පෙන්නන්නම්. හරි දැන් ඔයා කිව්වා Instagram එකේ සහ TikTok එකේ තියෙන වීඩියෝස් අරන් තමයි ඔයා YouTube එකට දාලා මේ වගේ ගාණක් හෙව්වේ කියලා. ඉතින් ඔයා මොනවද ලොං වීඩියෝස්ද, ෂෝට් වීඩියෝස්ද සහ මොන වගේ වීඩියෝස්ද පොඩ්ඩක් ඒක කියන්නකෝ බලන් ඉන්න කට්ටියට. මම ෂෝට් වීඩියෝස් තමයි කරන්නේ. හරි. පෙට්ලගේ ෆේලියර්ස්, ඇටැකින් වීඩියෝස් තමයි මං අරගෙන YouTube side එකේ නීෂ් එකක් අර අපේ කලින් රුමේෂ් කරා වගේම එකක් කරන්න. අර කලින් ඉන්ටර්විව් එකේ. ඔව්, ඔව්, ඕකේ. ඔයාලා කලින් ඉන්ටර්විව් එක බලුවා නම් ඒ වගේම චැනල් එකක් තමයි කරන්නේ. ඉතින් ඔයාලට ඒ වගේම චැනල්ස් කරන්න පුළුවන්. අර එක්කෙනෙක්ට දෙන්නෙක්ට ඒක සීමා වෙන්නේ නැහැ. ඔයාලා ඕන පිරිසකට ඒක කරලා ඒ විදිහට අර්න් කරන්න පුළුවන්. ඉතින් මේ දැන් ඉන්නේ ඒ වගේ එක්කෙනෙක්. හරි දැන් ඒකත් එක්කම කියන්නකෝ ඔයාලා මොනිටයිසේෂන් ඔන් කරගන්න කොච්චර කාලයක් ගියාද? දැන් ගොඩක් කට්ටිය කියනවා YouTube එකෙන් මුදල් උපයන්න ගොඩක් කල් යනවා කියලා. ඔයාට ඒ වගේ කාලයක් ගියාද? මොකද වුනේ? මට මාස 2 දවස් 15ක් වගේ ගියා. මාස 2 දවස් 15ක් විතර ගියා. ඉතින් අපි කෝස් එකේ කියලා තියෙනවා, මම ඒක ආයෙත් මතක් කරනවා, අපි මාස 3ක් යන්න කලින් ඔයාලට YouTube එකෙන් මුදල් උපයන්න පුළුවන් කරවනවා. ඉතින් පේනවනේ මෙයාත් මාස දෙකක දවස් 15ක් දවස 15ක් දවසක් වගේ. අපි දැන් ඔයාලට ප්‍රූෆ් පෙන්නනවා, චැනල් එක පෙන්නනවා. එතකොට බලමු. ඉතින් ඒ වගේ කාලෙකින් මෙයා මුදල් උපයන්න පටන් අරගෙන තියෙනවා YouTube එකෙන්. ඉතින් ඔයාලටත් ඒ විදිහට අපි මුදල් උපයන්න පටන් ගන්න කියලා දෙනවා. එතකොට මේක ඔයාගේ පළවෙනි චැනල් එකද? එහෙම නැත්නම් ඔයාට මීට කලින් YouTube එක අත්දැකීම් තියෙනවද? මොනිටයිසේෂන් ඔන් කරපු චැනල් තියෙනවද? කොහොමද? මීට කලින් මං එඩියුකේෂන් කන්ටෙන්ට් දාලා වෙනම චැනල් එකක් කරා. අපිත් එක්ක සෙට් වෙන්න කලින්. කලින්. ඕකේ. ඊට පස්සේ මේ අතෑරලා හිටියේ YouTube. ඊට පස්සේ ඔයාලගේ වීඩියෝ ඒක එකක් හරි ගියා දැකලා නැද්ද? හරි ගියේ නෑ. පොඩි මොනිටයිසේෂන් දක්වා එන්න බැරි වුණා. ඊට පස්සේ මං ඔයාලගේ වීඩියෝ එකක් දැකලා ඒකට ජොයින් වෙලා තමයි අපිත් එක්ක සෙට් සෙට් වෙලා තමයි වැඩ ටික කරන්න පටන් ගත්තේ. ඕකේ. ඉතින් මම ඔයාලට කියලා තියෙනවා අපේ කෝස් එකත් එක්ක ජොයින් වුණොත් එහෙම අපි ඔයාලව YouTube එකෙන් ගොඩ දානවා කියන එක. පේනවනේ ඔයාලගේ කලින් ෆේල් වෙලා තිබ්බත් අපි කියන විදිහට අපේ විදිහට වැඩේ කරොත් එහෙම ඔයාලට මේක ගොඩ දාගන්න පුළුවන්. YouTube කියන්නේ ඉන්වෙස්ට්මන්ට් එකක්. ඔයාට එක දිගට අර්න් කරන්න පුළුවන්. දැන් ඔයා අර්න් කරන්න පටන් ගත්තම ඔයාට ඒක තේරෙන්නේ නැතිනේ. ඔව්. YouTube එක කියන්නේ දවසට කීයක් හොයනවද කියන එක ඔයාට තේරෙනවා. ඔයා දවසට කීයක් යනවද? ඩොලර් 50 100 අතර යනවා. 30. ඔව්, 50 100ත් ගිය වෙලාවල් තියෙනවා. ආ, ඒ 50 100 30 ඒ අතර යනවා. ඉතින් ඒ වගේ ගාණක් දවසක හොයන්න පුළුවන් මේ YouTube එකෙන්. එතකොට ඔයා හිතන්න මේක ඉන්වෙස්ට්මන්ට් එකක්ද නැද්ද කියන එක. හරි, කොහොම හරි. ඉතින් දැන් ඔයා අර Instagram සහ TikTok එකේ තියෙන වීඩියෝස් YouTube එකට දාලා මුදල් උපයන්නේ. ඔව්. හරිද? ඕක අපි විතරයි කියලා දෙන්නේ. අපේ කෝස් එකේ තියෙන, අපේ YouTube course එකේ තියෙන්නේ. ඕක අපි විතරයි කරන්න දන්නේ. දැන් ඒක කරන කෙනෙක් වශයෙන් මට ඔයාගෙන් අහන්න තියෙන්නේ,. ගොඩක් කට්ටිය කියනවා ඒ විදිහට සල්ලි හොයන්න බෑ කියලා. ඒ විදිහට මුදල් උපයන්න යද්දි ඒ චැනල්ස් අයින් වෙනවා කියනවා. මොකක් හරි ගැටලුවක් වුණාද ඇත්ත කියන්න. දැන් මම මේ ඇත්තටම ඔයාගෙන් අහන්නේ දැන් ඔයා කරන කෙනෙක් වශයෙන් ඔයාට ඒකෙන් සල්ලි හොයන්න පුළුවන් වුණාද, සල්ලි හොයන්න බැරි වුණාද, ෆේල් එකක්ද ඒක? ඒක කරොත් ඔයාට ගොඩ යන්න පුළුවන්ද? ඔයාට මෙච්චර දවසකට තේරුණේ කියන්න. ඇත්තටම මාත් ඉස්සෙල්ලා හිතුවේ මේ ඒක කරගන්න බැරි වෙයි කියලා. ඔයා මුලදි ආව් මෙයා මගෙන් මුලදි සෑහෙන්න ඇහුවා මේක ඇත්තද මේක ඇත්තද කියලා. ඔයා කෝල් කරලා සෑහෙන්න අහලා තිබ්බනේ මගෙන්. මේ ඊට පස්සේ තමයි මං කිව්වේ ඔව් කරන්න කියලා. කොහොම හරි දැන් කරගෙන ආවා. ඉතින් කියන්න ඔයාගේ මොකද්ද ඔයාගේ ඔපිනියන් එක සම්බන්ධව? ගොඩක් මම හැමතැනම වගේ දැක්කා කරන්න බෑ, රියුස් වදිනවා, රියුස් වදිනවා කියලා. ඊට පස්සේ මේ ඔයා කියන හින්දාම තමයි කරලා බැලුවේ. මාස දෙක තුනක් අල්ලගෙන ඉන්නවා කියලා මම කිව්වා. ඔව්, කිව්වා ඔයා පටන් ගද්දි මම කිව්වා මං මාස 4ක් මේක කරලා බලනවා කිව්වා. ඊට පස්සේ YouTube උත් අතාරිනවා කිව්වා. ඕන් දැන් ඒ මාස 4න් මාස දෙකකට ගහලා තියෙන මැච් එක ඉතින් කියන්න මොකද්ද ඒ කතාව කොහොමද ඒක? ඊට පස්සේ මං ඔයා කියපු විදිහට වීඩියෝ ටික එඩිට් කරන්න ගත්තා. ඒ විදිහට එඩිට් කරගෙන ගියාට පස්සේ ඉතින් මං හිතුවේ නෑ මෙච්චර ඉක්මනට හම්බෙයි කියලා මොනිටයිසේෂන්. මෙයා කීප සැරයක් ඇහුවා මට හිනා යන්නේ. මෙයා සෑහෙන්න ඇහුවා අර ගොඩක් කට්ටිය අහනවනේ පුළුවන්ද පුළුවන්ද කියලා. ඊට පස්සේ ඒ කට්ටිය අහන විදිහටම මමත් ඇහුවා ඉතින්. ඔයත් ඇහුවා. දැන් අහලා අන්තිමට ඔයාම මේ පුටු ඉඳගෙන ඉන්නවා මොනිටයිසේෂන් ඔන් කරලා දවස් 28කින්. මේ පළවෙනි මාසෙ ඔන් කරගෙන පළවෙනි පළවෙනි මාසෙ. හරියටම ඊයට මාසයක් වෙනවා. ඊට මාසෙ දවස් 30යි. එතකොට පේනවනේ. ඉතින් බෑ කියපු කට්ටියම තමයි ඇවිල්ලා මේ පුටුවෙත් ඉඳගෙන අන්තිමට මාත් එක්ක ඉන්ටර්විව් එකට එන්නේ. ඉතින් ඔයාට කියන්න තියෙන වැඩේ කරන්නද බලන කට්ටියට මොකද්ද ඒ කරන්න පටන් ගන්නද ඇත්තටම සල්ලි හොයන්න පුළුවන් හින්දා මොකද්ද ඔයාට කියන්න තියෙන්නේ කට්ටියට? මට නම් කියන්න තියෙන්නේ ඉතින් මේ මෙයාලා කියලා දෙන විදිහට වැඩ ටික කරගෙන ගියා නම් මට වඩා ඉක්මනට ඔයාලට ගන්න පුළුවන් චාන්ස් එක තියෙනවා. ඒක පුළුවන් අපි කරන්න පුළුවන් හින්දා කියන්නේ මෙච්චර ඔයාලට ප්‍රූෆ් පෙන්වන්නේ පුළුවන් හින්දා. ඉතින් අපිත් එක්ක සෙට් වෙලා වැඩේ කරන්න පටන් ගන්න මම මේ ඔයාලට ගාණක් හොයන්න කියලා දෙන්නේ. මං ඔයාගෙන් සල්ලි ගන්නේ නෑ. මං ඔයාලට මැච් එකක් ගන්න, ඔයාලගේ ටාගට්ස් වලට යන්න, ඔයාලගේ ඩ්‍රීම්ස් වලට යන්න තමයි මම හෙල්ප් කරන්නේ. ඉතින් ඒකට කීයක්වත් වියදම් කරන්නේ නැතුව ඔයා වියදම් කරාද YouTube එකට කීයක් හරි මේ වැඩේ? නෑ, මම කීයක්වත් වියදම් කරේ නෑ. එඩිට් ටික මමම තමයි කරේ. කම්ප්ලීට්ලි ෆ්‍රී. ඇත්තම කතාව කිව්වොත් මේ YouTube කියන්නේ ෆ්‍රී ප්ලැට්ෆෝම් එකක්. ඔයාලට සල්ලි එන්න විතරයි තියෙන්නේ. ඔයාගේ ගියේ නෑනේ. ගියේ නෑ. වීඩියෝ ටික අප්ලෝඩ් කරන්න කියපු ඩේටා ටික විතරයි. එච්චරයි. ඒ හින්දා අර දෙයක් වියදම් කරන්න කලින් මේ වගේ දෙයක් try කරලා මේකෙන් මුදල් උපයන්න, මේකෙන් උපයලා ඉන්වෙස්ට් කරන දෙයකට ඉන්වෙස්ට් කරන්න. දැන් අපි පොඩි ප්ලෑන් එකක් තියෙන එහෙම එකක් කරන්න ඔයාලට ඉස්සරහට. අපි ඒක බලන්න. ඔයාලට කියන්නම් ඒක. එතකොට ඒක තමයි ඒ විදිහට ඒ කතාව. හරි, දැන් එහෙනම් අපි ප්‍රූෆ් බලමු. මං කිව්වා චැනල් එක පෙන්නනවා කියලා. අපි මෙයාගේ චැනල් එක දැන් බලමු. නෑ මොන වගේ වීඩියෝස් දාලා තියෙන්නේ. හැම දෙයක්ම දැන් අපි බලමු. එහෙනම් චැනල් පොඩ පෙන්නමු. චැනල් එකේ අපි නම පෙන්නන්නේ නැහැ. මං හේතුව ප්‍රූෆ් පෙන්නලා ඉවර වුණාට පස්සේ කියන්නම් ඔයාලා ගොඩක් කට්ටිය දන්නේ නැහැ හේතුව. මං චැනල් එකේ නම පෙන්නන්නේ නැත්තේ හේතුවකට. මං ඒක පෙන්නන්නම්. ඒක මං කියන්නම්. මුලින්ම අපි ප්‍රූෆ් එක බලමු. හරි, දැන් ඔයාලට ප්‍රූෆ් පෙන්නන්නම් YouTube studio එකේමයි පෙන්නන්නේ. ඔක නෝමල් වීඩියෝ එකක් දාමුනේ. හරි, මේක තමයි චැනල් එක. ඔයාලට පේන ඇති, මෙතන ඉන්නවා සබ්ස්ක්‍රයිබර්ස්ලා 70,000ක් ඉන්නවා මේ මාස දෙකමාරට. ඔව්, මාස දෙකමාරට. මාස දෙකමාරට සබ්ස්ක්‍රයිබර්ස්ලා 70,000ක් ඉන්නවා. ඊට පස්සේ වීව්ස් දවස් 28ට ඔයාලට පේනවා ඇති, 21 මිලියන් තියෙනවා. ඉතින් වීව්ස් එන්නේ නෑ කියන කට්ටිය තමයි මම මේ පෙන්නන්නේ. හරිම සරල දෙයක් තියෙන්නේ කරන්න. ඊට අමතරව සබ්ස්ක්‍රයිබර්ස්ලා 34,000ක් කියලා තියෙනවා දවස් 28 ඇතුළත. මේ මාසේ, දැන් මේ පළවෙනි මාසේ මෙයා හොයලා තියෙනවා ඩොලර් 1,100ක්. ඔයාලට බලා ගන්න පුළුවන් පළවෙනි මාසේ විතරක් මෙයා හොයලා තියෙනවා ඩොලර් 1,100ක්. ඔයාලට දැන් ඒක පේනවා ඇති. ඊට පස්සේ ආය ඩෑෂ්බෝඩ් එකට එමු. එතකොට මෙයා මේ අන්තිමට ඊයේ දාලා තියෙන වීඩියෝ එක බලන්න ඊට කලින් දවසේ, 124,000ක් views උත් ගිහිල්ලා තියෙනවා. ඉතින් මේ ඇත්තම චැනල් එක හරිද? ඔයාලා මේ YouTube Studio fake මොකුත් නෙමේ. YouTube Studio එකෙන්මයි පෙන්නන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් මේ YouTube Studio එකමයි. ඉතින් ඒකින්ද මම ඔයාලට පෙන්නුවේ ගොඩක් කට්ටිය එහෙම කියලා තිබ්බ හින්දා. ඉතින් මේ ඇත්තම ස්ටුඩියෝ එකෙන් තමයි පෙන්නන්නේ. ඊට පස්සේ ඔයාලට ඇනලිටික්ස් වලට ගියොත් එහෙම බලා ගන්න පුළුවන් රියල් ටයිම් පැය 48ට යනවා views, 767,000ක් වගේ. ඊට අමතරව දැන් මෙයා කීයක් හොයලා තියෙනවද කියන එක මං කිව්වා දවසකට හොයන ගානක් තියෙනවා කිව්වනේ. ඉතින් මේ තියෙන්නේ මෙයා දවස් 28ට හොයපු ගාන ඔයාලට බලා ගන්න පුළුවන්. දවස් 28 මේ, දවස් 28ට හොයපු ගාන ඔයාලට බලා ගන්න පුළුවන් ඩොලර් 1,116ක් මේ වෙද්දි. ඒ කියන්නේ ඔක්තෝබර් 6, ඔක්තෝබර් 6 වෙද්දි හොයලා තියෙනවා. එතකොට මෙයා දවසට කීයක් විතර හොයලා තියෙනවද කියලා ඔයාලට පෙන්නන්නම්. ඩොලර් 44, ඩොලර් 50, ඒ සීමාවේ ඩොලර් 33, ඩොලර් 82, ඔය සීමාවේ එයා මුදල් උපයලා තියෙනවා මේ මාසය ඇතුළත. මම කිව්වා දවසකට, මේ දවසක ගණන් ඔයාලට පෙන්නන්න. දවසට ඩොලර් 69ක්, 43ක්, 43ක්, 75ක්. ඉතින් මේ ඔයාලට පෙන්නන්නේ හොයපු ගාන දවසකට. ඔය විදිහට තමයි එයා ඒ චැනල් එකේ මුදල් උපයලා තියෙන්නේ. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ, මං කිව්වා මෙයා මාස දෙකක්, දෙකහමාරක් විතරනේ. ඔව්, දෙකහමාරක් විතර. මොනිටයිසේෂන් ඔන් කරගෙන. දැන් මම ඔයාලට මෙතන 90 days දාලා පෙන්නුවොත් එහෙම ඔයාලට බලා ගන්න පුළුවන්. මෙයා මාස දෙකකින් තමයි මොනිටයිසේෂන් ඔන් කරගෙන තියෙන්නේ. ජූලි පටන් ගෙන තියෙන්නේ. එතකොට අගෝස්තු සැප්තැම්බර් මාස දෙකයි දවස් කීපයක් ඇතුළත මොනිටයිසේෂන් ඔන් කරගෙන තියෙනවා. හරියටම බලුවොත් එහෙම සැප්තැම්බර් 7 තමයි මොනිටයිසේෂන් ඔන් කරගෙන තියෙන්නේ. ඉතින් අපි මේ වීඩියෝ එක රෙකෝඩ් කරන්නේත් ඔක්තෝබර් 8. එතකොට හරියටම මාසෙකට කලින් කිසිම ගැටලුවක් නැතුව මොනිටයිසේෂන් ඔන් කරගෙන තියෙනවා. හරි, දැන් ඔයාලට මං වීඩියෝ එක එක්සැම්පල් එකක් පෙන්නන්නම්. මෙයාත් ඇනිමල් වීඩියෝස් දානවා කිව්වේ. මම මේක එකක් පෙන්නන්නද? බ්ලර් කරලා දාන්න. හරි, පෙන්නන්න. YouTube එකෙන් ඕපන් වෙන ඔයාලා පේන්නේ නැති මේක එක ඇනිමල් ඔයාලා පේන්නේ නැති ඇනිමල් වීඩියෝස් කීපයක් තමයි ප්ලේ වෙන්නේ. ලොකු එඩිට් එකක් නෑ, ඔච්චරයි. ඕක තමා, මේකේ තියෙන සරලම එඩිට් එක. මේ වගේ වීඩියෝස් දාලා තමා මෙයා මේ වගේ ගාණක්, මාසෙකට $1116ක් වගේ මේ පළවෙනි මාසය ඇතුළත හොයලා තියෙන්නේ. ඊටත් අමතරව දැන් අපි ඉන්ටර්නැෂනල් චැනල් කරන්න ඔයාලට කියලා දෙනවා. දැන් මේ චැනල් එක බලන්න. මේ චැනල් එකේ ඉන්නේ එක්කෙනෙක්වත් ලංකාවේ කට්ටිය නෙමෙයි. ඔයාලට දැන් පෙන්නන්නම් මම, මෙතන ඉන්නේ ඔක්කොම වෙන රටවල් වල කට්ටිය. මොකද අපි ඉන්ටර්නැෂනල් චැනල් එකක් විතර තමයි මේක කරන්නේ. මේක ඉන්ටර්නැෂනල් චැනල් එකක් හින්දා තමයි මේ වගේ ලොකු මුදලක් හොයන්න පුළුවන් වෙලා තියෙනවා. ඔයාලට දැන් මෙතන පේන ඇති India, Indonesia, Japan, United States, Philippines, Brazil, Mexico, Thailand, Bangladesh, Vietnam මේ වගේ රටවල් වලින් තමයි මේ චැනල් එක view කරන්නේ. ලංකාවේ කවුරුත් නෑ. මෙච්චරයි ඉන්නේ. ඉතින් ඒක අපි ඉන්ටර්නැෂනල් විදියට චැනල් එකක් කරන්න කියලා දෙන්නෙත් අපි විතරයි, අපේ කෝස් එක විතරයි. ඉතින් මෙයා ඉන්ටර්නැෂනල් චැනල් එකක් කරන්නේ මෙයාගේ ඔඩියන්ස් එක. හරි, දැන් ඔන්න මම ඔයාලට ප්‍රූෆ් පෙන්නුවා චැනල් එකේ YouTube studio එකටම ගිහිල්ලා ඔයාලට එයාලගේ ඔෆිෂියල් ඇප් එකෙන් තමයි පෙන්නලා තියෙන්නේ. ඉතින් මේ ඔක්කොම 100%ක් ඇත්ත. ඉතින් ඊටත් අමතරව දැන් ඔයා කරන්නේ ඉන්ටර්නැෂනල් චැනල් එක. ඔව්, ඉන්ටර්නැෂනල්. ලංකාවට කරන්නේ නෑනේ. ලංකාවට කවුරුත් නෑනේ. දැන් මම පෙන්නුවා ප්‍රූෆ්. එතකොට ලංකාවේ කිසිම කෙනෙක් මේ චැනල් එකේ නෑ. මං ඔයාලට ප්‍රූෆ් පෙන්නුවා. ඉතින් ඒ හේතුව හින්දා තමයි මම ඔයාලට චැනල් එකේ නම, ටයිටල් එක පෙන්වන්නේ නැත්තේ. හේතුව, ලංකාවට චැනල් එකක් කරොත් එහෙම ඔයාලට බොහොම පොඩි මුදලක් තමයි හොයන්න පුළුවන් වෙන්නේ. ඒක තමයි ගොඩක් කට්ටිය ලංකාවට චැනල්ස් කරන කට්ටිය කියන්නේ මට පොඩි මුදලක් තමයි එන්නේ කියලා. ඇත්ත, ලංකාවට කරොත් පොඩි මුදලක් එන්නේ. දැන් මෙයාලා වගේ වෙන රටකට කරන කට්ටියට මේ වගේ ලොකු මුදලක් YouTube එකෙන් ගෙවනවා ෂෝට් වීඩියෝස් වලට. මේ ලොං වීඩියෝස් නෙමෙයි, මේ ෂෝට් වීඩියෝස්. තප්පර විනාඩි කීයද? තප්පර 50. තප්පර 50 50 තමයි වීඩියෝස් වලට මේ. ඉතින් ඒ වගේ ලොකු මුදලක් ගෙවන්නේ වෙන රටකට කරන හින්දා. ඉතින් වෙන රටකට චැනල් එකක් කරන්න අපි කියලා දෙන්නේ අපි විතරයි. අපේ කෝස් එකේ විතරයි අපි වෙන රටකට ඔයාලට චැනල් එකක් කරන්න කියලා දෙන්නේ. ඒක දන්නේ අපි විතරයි. ඉතින් මේ ඒ විදිහට ඉගෙන ගන්න තියෙන්නේ දැන් මම ඒක ඔප්පු කරලා තියෙන්නේ. ඒක දන්නේ අපි විතරයි කියන එක. දකින්න ඇති ලංකාවේ කිසිම කෙනෙක් ඒ චැනල් එකේ නැහැ. ඉතින් ඔයාලට නම පෙන්නවොත් එහෙම වෙන්නේ ඔයාලා ගිහිල්ලා ඒ චැනල් එක බලනවා ලංකාවේ ඔඩියන්ස් එකක් හැදුනම මෙයාට එන මුදල අඩු වෙනවා. ඉතින් ඒ හේතුව හින්දා තමයි මම චැනල් එකෙන් නම පෙන්නන්නේ නැත්තේ. ඔයාලා බලවුවහම මුදල සෑහෙන විදිහට අඩු වෙනවා. එතකොට ඒ චැනල් එක ආයේ ලංකාවට බර වෙනවා. මොකද මෙයා ලංකාවේ ඉඳන් තමයි මේ වෙන රටකට චැනල් එකක් කරන්නේ. ඉතින් ඒක කරන්න පුළුවන් ඔප්පු කරලා තියෙනවා. දැන් මම පෙන්නලත් තියෙනවා. හරි දැන් ඉතින් තාම 100k එක වෙන්නේ නෑ නේ චැනල් එකේ. නෑ, නෑ, තාම ප්ලේ බටන් එකක් ගන්න තාම හම්බුන්නේ ප්ලේ බටන් එකක් ගන්න හම්බුන්නේ නැහැ. ඉතින් ප්ලේ බටන් එකක් ගේමු නේ ළඟදී. තව මාසයකට අඩු කාලයකදී ගේන්න පුළුවන් ඒ ගොඩක් වෙලාවට වගේ පුළුවන්. ඊට පස්සේ තව ඉන්ටර්විව් එකකුත් කරමු. තව පොඩ වැඩි ගාණක් හොයලා රුමේෂ් ගාගේ ඉන්ටර්විව් එකකුත් කරමු. මේ ප්ලේ බටන් එකත් එක්කම. ප්ලේ බටන් එකත් එක්කම ඒක කරමු. අපි ඒක ගේමු ඉස්සරහට. එතකොට අනික් එක තමයි මේ දැන් මේ වැඩේ කරන්න බෑ කියලා සමහර කට්ටිය කියනවනේ. ඔයාට මොකද්ද ඔයාගේ ඔපිනියන් එක ඒ සම්බන්ධව? මොනවද කියන්න තියෙන්නේ ඔයා හම්බ කරන කෙනෙක් විදියට? ඉස්සර මමත් හිතුවේ එහෙම තමයි මේ ගොඩක් මෙව්වල ග්‍රූප් වල නම් මනම් කතා වෙනවා, රියුස් වදිනවා එහෙම කියලා හිතුවා. ඒත් ඉතින් ඔයාලා කියලා දෙන විදිහට කරගෙන ගියාට පස්සේ ගානට මට හිතුවටත් වඩා ඉක්මනට කරගන්න පුළුවන් වුණා. මොකද අපි ප්‍රූෆ් එක්කනේ පෙන්නන්නේ. දේවල් ගාණක් හම්බ කරනවා, දෙයක් ඔයාට කරගන්නත් පුළුවන් ඔයාගේ ලයිෆ් එකට. ජොබ් එකක් කරනවට වඩා දෙයක් කරගන්න පුළුවන්. ඇත්තම කතාව ඒක. ඒ විදිහට තමයි මෙයාගේ ඒ සම්බන්ධ ඔපිනියන් එකක් තියෙන්නේ. හරි ඉතින් දැන් ඔයාට මෙයා වගේ එහෙම නැත්නම් අපේ කලින් ඉන්ටර්විව්ස් වල හිටපු රුමේෂ් චන්දුල වගේ මේ විදිහට YouTube එකෙන් සල්ලි හොයන්න ඕන නම්, ඒ කියන්නේ Instagram TikTok videos YouTube එකට දාලා මුදල් උපයන්න ඕන නම්, එහෙම නැත්නම් ඔයාගේම දෙයක් කරලා හරි මුදල් උපයන්න ඕන නම්, එන්න මේ වෙලාවේදී අපේ YouTube course එක යනවා. ඔයාලට අපිත් එක්ක ජොයින් වෙලා YouTube එකෙන් මුදල් උපයන විදි හැම විදියක් ගැනම ඉගෙන ගන්න පුළුවන්. අපි YouTube එකෙන් මුදල් උපයන්න පුළුවන් හැම විදියක්ම ඔයාලට කියලා දෙනවා. ඉතින් මේ විදිය ගැන විතරක් නෙමෙයි, අපි ඔයාලට ලංකාවට channel එකක් කරලා මුදල් උපයන්න කියලා දෙනවා. වෙන රටකට ඉන්ටර්නැෂනල් channel එකක් කරලා මුදල් උපයන්න කියලා දෙනවා. වෙන රටකට. චැනල් එකක් කරන්න කියලා දෙන්නේ අපි විතරයි. ඒක දන්නේ අපි විතරයි. ඒක කියලා දෙනවා අපි ඔයාලට. ඊට අමතරව ලොං වීඩියෝස් කරලා මුදල් උපයන්න කියලා දෙනවා, ෂෝට් වීඩියෝස් කරලා මුදල් උපයන්න කියලා දෙනවා, දෙවිදිහටම මුදල් උපයන්න කියලා දෙනවා. ඊට අමතරව AI පාවිච්චි කරලා AI videos හදලා YouTube එකට දාලා ඒ වීඩියෝස් YouTube එකට දාලා මුදල් උපයන්න කියලා දෙනවා. ඊට අමතරව මේ විදිහට ඔයා කරනවා වගේ TikTok, Instagram videos YouTube එකට දාලා මුදල් උපයන්නත් අපි ඔයාලට කියලා දෙනවා. ඕක තමයි මුදල් උපයන පැත්ත. ඊට අමතරව channel එකක් හදන තැන ඉඳලා A to Z අපි හැම දෙයක්ම බැංකුවට සල්ලි ගන්න තැනට එනකන් කියලා දෙනවා හැම දෙයක්ම. ඒක හින්දා දන්නේ නැති කෙනෙක්ට උනත් A to Z අපි හැම දෙයක්ම කියලා දෙන හින්දා කිසිම දෙයක් දන්නේ නැති කෙනෙක්ට උනත් වැඩේ කරගන්න පුළුවන්. බිගිනර් ෆ්‍රෙන්ඩ්ලි විදියට තමයි හදලා තියෙන්නේ. මුදල් උපයන එක තමයි ටාගට් කරලා තියෙන්නේ. මෙයාලා වගේ සල්ලි හොයන්න තමයි අපි කියලා දෙන්නේ. ඒ වගේම ඔයාගේ වයස අදාළ වෙන්නේ නැහැ. ඔයා මොන වයස කෙනෙක් වුණත් ඔයාට මේ වැඩේ කරන්න පුළුවන්. ඊටත් අමතරව අපි වීඩියෝ ෆයිල්ස් දෙන හින්දා ඔයාට ලයිෆ් ටයිම් ඇක්සස් තියෙනවා සහ ඕනේ වතාවක් මේ වීඩියෝස් ටික බලන්න පුළුවන්. ඊටත් අමතරව දැන් අපි ඔයා හිතමු වීඩියෝස් ටික බලලා වැඩේ කරගෙන යද්දි ඔයාට මොකක් හරි ප්‍රශ්නයක් එනවා, දන්නේ නැති දෙයකට හිර වෙනවා. එතකොට මොකද කරන්නේ? අපි ඔයාලව අතෑරලා දානවද? නෑ. ඔයාට ඕනෑම වෙලාවකදී අපිට කෝල් එකක් කරන් අපෙන් සපෝට් එක අරගෙන මේ වැඩේ කරගෙන යන්න පුළුවන්. අපි උදව් කරනවා. ඉතින් අපේ සපෝට් එක ගැන ඇහුවොත් එහෙම ඔයාට අපෙන් හම්බුණ සපෝට් එක මොන වගේද? ඔව්, මම මාර විදිහට වද දෙන්නේ නැති වැඩිය සෑහෙන්නම කෝල් කරා, මාර කෝල් ටිකක් දුන්නේ. ඒ වුණාට ඔයාලගේ කට්ටිය වැඩ ටික කරලා ගානට පිළිවෙලට කරලා දුන්නා. අපි ඒ ටික හැන්ඩල් කරනවා. ඔයාලා දන්නේ නැති දෙයක් තියෙනවා නම් පොඩි දෙයක් වුණත් අපිට කෝල් එකක් ගන්න අපි ඒක හැන්ඩල් කරනවා. ඔයාලව ගොඩ දාන එක තමයි අපේ එකම ටාගට් එක. ඉතින් ඒකෙන්ද අපිත් එක්ක ජොයින් වෙන්න මෙතන යට WhatsApp numbers ඔයාලා බලා ගන්න පුළුවන්. WhatsApp message එකක් දාන්න. මේ වෙලාවේදී ඔෆර් එකක් යනවා. ඔයාලට 12,000 කෝස් එක මේ වෙලාවේදී රුපියල් 4000ට ගන්න පුළුවන්. මේක ඔෆර් එකක්. ඔයාලා YouTube course එක ගත්තොත් එහෙම TikTok course එක ෆ්‍රී හම්බ වෙනවා. ඒ වගේම Instagram course එකකුත් ෆ්‍රී හම්බ වෙනවා. ඉතින් ඔයාලට කෝසස් තුනක් ගන්න පුළුවන්. මේ වෙලාවේදී ඔෆර් එකක් යනවා. දැන් මං කිව්වා 12,000 කෝස් එක ඔයාලට රුපියල් 4000ට ගන්න පුළුවන්. ඉතින් මේ 4000 ඉන්වෙස්ට්මන්ට් එකක් කියලා ඔයාලට හිතන්න පුළුවන්. මොකද දැන් ඔයා දවසක කීයක් හොයනවද? නිකන් හිතන්න 4000ට වඩා හොයනවනේ. ඔව්. දැන් ඔයාලට ඉස්සෙල්ලා ප්‍රූෆ් පෙන්නව මං ආයෙ දැන් මේ වීඩියෝ එකේ ප්ලේ කරන්න. ඉතින් මෙයා දවසකට හොයනවා ඩොලර් 50ත් 80ත් 100ත් අතර ගාණක්. ඉතින් ඔයාලා හිතන්නේ ඒ 4000 දීලා ඔයාලට ඒ වගේ ගාණක් මාසෙකට හොයන්න පුළුවන්. ඉතින් මේකේ ඉන්වෙස්ට්මන්ට් එකක් ඔයා තීරණය කරන්න ඔයා ඔය 4000ට මොකද්ද කරන්නේ? මේ වගේ දියුණු වෙන්න දෙයකට යොදවනවද? එහෙම නැත්නම් මොකද්ද කරන්න කියන එක ඔයා තීරණය කරන්න. ඉතින් ඔයාට අපිත් එක්ක ජොයින් වෙන්න අවශ්‍ය නම් මේ යට තියෙන WhatsApp number එකට මැසේජ් එකක් දාන්න. 12,000 කෝස් එක ඔයාට රුපියල් 4000ට දැන් ගන්න පුළුවන්. හරි එහෙනම් මේ ඉන්ටර්විව් එකේ මෙච්චර මං හිතනවා ඔයාලට දැනගන්න ඕන ටික මං ඔක්කොම කිව්වා මෙයාගෙන් ඇහුවා මෙයාත් කිව්වා. ඊටත් අමතරව දැන් කලින් රුමේෂ්ගේ ඉන්ටර්විව් එකේ මට බැනලා තිබ්බ සෙට් එකක් රුමේෂ්ට කතා කරන්න දුන්නේ නෑ කියලා. හරි ඒකේ පොඩි වැරද්දක් වුණා සොරි. හරිද? දැන් මේකටත් උඹලා බැනගෙන ඉන්න එපා. මේ මනුස්සයා කතා කරන්නේ නෑ. මං කතා කරන්න කිව්වා කතා කරේ නෑ. මේ ඉන්න විදිය සහ නිශ්ශබ්ද රැල්ලක්. එහෙමනේ? නෑ නෑ බොරු බොරු මම කතා කරා. මං කතා කරපු ටික දැම්මේ නෑ. ඒකයි ප්‍රශ්නේ තියෙන්නේ. දාන්න බෑ. ඒ කතා කරන්න ඕන නැති දේවල්. වැඩේට ආවම කතා කරන්නේ නෑ. කෝල් එකක් එහෙම ගත්තාම කතා කරනවා. දැන් වැඩේට ආවම ඉඳගෙන ඉන්න අපිට කරන්න දෙයක් නෑ. ඒ හින්දා මට වයින්න එපා. උඹලා මේ පාර මට වයින්න නැතුව ඕන එක. එහෙනම් ඊළඟ ඉන්ටර්විව් සෙට් එකෙන් සෙට් වෙමු. See you.